Nestle Nest Malt. Semada ubu balaganwan siyad siyaksudana. Itin kian ko kila sai. Sudui. Kila ulak na bang itin mad. FBA keng setu ne. Kian itin muka kari sambandya den na itin yana. Kya bang itin kapi ni? Muka de bang bala me polisi wage prashna anne. Kila honda itin. Mata itin tau de kale gedi හොඳයි කියලා හිතුණා. මම සම්බන්ධයක් පටන් ගන්නවා. ආ. ආහ් මේ තව ටික කාලයක් යනකම් කලබල නොකර ඉන්නවා කියලා එහෙම එහෙම කතන්දර කියන්න එපා. ඔයත් ඒ ළමයට කැමති නම්, එයාත් ඔයාලට කැමති නම්, ඔයාට කොන්ද පණ තියෙනුනේ කෙල්ල ළඟට ගිහිල්ලා කියන්න. කෙම්ම සපියා මම කෙම්ම සපෝට් එක දෙනවා බලා. ඔව්. අනිත් එක ඉතින් ඔයා දන්නවනේ පහු වෙනකොට මං නම් මේව කියන්නේ මේ අත්දැකීම්. ආ උඹටන් ඒක හරියටම හරි මචං ආ උඹ උඩට ඔළුවේ තියාගෙන උඹ පහ වුණොත් කියලා වෙන ඔය කොහෙවත් යන ගෙවලේ ඔයි බෝඩින් කාර්යෝ ඇවිල්ලා කෙල්ලෝ ඩාගෙන කිව්ත් ඉතින් උඹට ඉතින් ආ හුලන් තමයි ආ ඒක ඉතින් ඉක්මන් කරාන් ආ පස්සේ කියන්න බා ඉතින් ආ කුරුකුරු ගන්න බා ඕ නේ නේ කිව්වා මේකත් අහගන්නකෝ ඉතින් ඔයාට ඔය කවුරු රටේ ඉඳලා ආපු සක්කර වට්ටමක් පොඩ්ඩක් එහෙම එහෙම නලවලා ගත්තාම ඔයාගේ හිතුවට වෙනස් වෙන්න පුළුවන් නේ එතකොට ඔයාට බලන් ඉන්න වෙන හස දිහා ඇටි කේ කවපු උගුඩු එක. දැන් යකෝ මන්ද උගුඩුවා. අද මන්ද උගුඩුවා. දැන් කවුද උගුඩුවා මෙතන? ආ දැන් අර ත්‍රී වීල් වල එකක් ගන්න කන්නඩි දාන උගුඩ ඒක හින්දා උගුඩුවා. කවුද උගුඩුවා? පොඩ්ඩක් ඉන්නකෝ. අයියෝ කලදුන වෙන්නේ. තොප්පිය හරිනම් දාගන්න ඕන. දැන් කාට තොප්පි දාන්න යා? තොප්පි හරි උඹ දාගන්න. මේ පොඩ්ඩක් නවත්ත ගනින් බං. උඹල දෙන්නගේ මෝඩ ලව් ස්ටෝරි ආයි රිපීට් ගන්න එපා බං ඕක. උඹල දෙන්නා වගේ ඔය ගොන් ලව් නෑ මගේ. ඔන්න බලපං ආ මගේ ලව් ස්ටෝරි ඈ. ආයි මචං ඔය බල වගේ පස්සක ගායින් නෑනේ කෙල්ලට කැමති නෑ කෙල්ලම කියලා කිව්වා මේ ශාලු මගේ ඔළුව පොඩ්ඩක් රිදෙනවා මං ගිහලා ටිකක් කැලවෙන්න එතකොට හරියයි ඇයි යන්නේ මේක පාරට නෑ නෑ චුට්ටක් කැලුණාම හරියයි හා එහෙනම් අතුලෙන් ඉන්නකෝ දැක්කද බැලලි මල්ලෙන් එළියට පැන්න හැටි